ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මොනවද මේ කොළ පාට අප්ප? ශරීරයේ බර අඩු කරන, සීනි පාලනය කරන සහ හදවතේ ක්‍රියාකාරීත්වය වැඩි කරන කරපිංචා මිශ්‍ර ආප්ප තමයි මේ තියෙන්නේ. ගෙදරදීම බ්ලෙන්ඩ් එකේ ඊටම කෙටි කාලයකින් හදා ගන්නත් පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ සෝදලා ගත්ත කැකුළු හල් ග්‍රෑම් 750. දැන් මම මේ ටික වතුර ටිකක් එකතු කරලා පැය එකමාරක් විතර පෙඟෙන්න තියෙනවා. මේ තියෙන්නේ පැය එකමාරකට පස්සේ මේ විදියට හාල් ඇට ටික කැඩෙනවා නම් හාල් ටික පිළිලා තියෙනවා. දැන් මම මේ වතුර ටික හොඳින් පෙරාගෙන ඉන්නම්. මේ තියෙන්නේ පොඟවගත්ත හාල් ටික. ඊළඟට පොල් ගෙඩියක උපු පිරි ඊස්ට් ස්ටේ හැඳි එකක් අපිට අවශ්‍ය වෙනවා. මේ තමයි අද අපි පාවිච්චි කරන විශේෂිත දේ කරපිංචා. මේක ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ඊළඟ අපි දැන් ආප මිශ්‍රණය සූදානම් කරගනිමු. ප්‍රමාණය ටිකක් වැඩි නිසා මම දෙපාරකට තමයි හාල් ටික බ්ලෙන්ඩ් කරන්නේ. හාල් එකකින් භාගයක් මේ විදිහට බ්ලෙන්ඩ් කප් එකට දාගෙන ඊළඟට ඊස්ට් තේ භාගයක් එකතු කරනවා. කරපිංචා කොළ අවශ්‍ය ප්‍රමාණයට දාගෙන මේ එකතු කරන්නේ පොල් කිරි, උගු පොල් කිරි. පොල් කිරි ටික හාල් ටිකට වඩා පොඩ්ඩක් වැඩිපුර තිබුණම ඇති. ගොඩක් එකතු කරන්න එපා. මොකද අපි ටිකක් උකු මිශ්‍රණයක් තමයි මෙතෙන්දී හදා ගන්න ඕනේ. දැන් මේක අපි බ්ලෙන්ඩ් කරගන්නවා. දැන් හරි. මෙන්න මේ විදිහට පිටි පදමට මේක බ්ලෙන්ඩ් වෙලා තියෙන්න ඕනේ. කෑලි තියෙන්න බෑ. හොඳටම පිටි වුණාට පස්සේ අපිට මේක පුළුවන් වාදනයකට අයින් කරගන්න. ඊළඟ කොටසත් මේ විදිහටම බ්ලෙන්ඩ් කරගන්නවා. හාල් ටික දාගන්නවා. ඊළඟට ඊස්ට් තේ භාගේ, කරපිංචා කොළ ටික, ඊළඟට පොල් කිරි. මේ විදිහටම බ්ලෙන්ඩ් කරගෙන අපි කලින් මිශ්‍රණය තිබිච්ච වාදනයට මේක දාලා මේ දෙක හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට මේක හොඳින් වහලා පැය එකමාරක් දෙකක් විතර අපි පිපෙන්න තියන්න ඕනේ. දැන් මම ආප්ප ටික හදන්න සූදානම් වෙනවා. මේ බිත්තරේ ගසා ගන්න පිටි මිශ්‍රණයට එකතු කරන්න. මේක පැත්තකින් තියාගෙන මම පිටි මිශ්‍රණය පැය දෙකකට පස්සේ මේ බලන්නේ. දැන් හොඳටම මේක පිපිලා තියෙන්නේ. මේ විදිහට ටිකක් කලවම් කරගන්නවා. දැන් මේ වගේ උකු මිශ්‍රණයක් තමයි අපිට ලැබිලා තියෙන්නේ. මම ඊළඟට මේකට අර ගසාගත්ත බිත්තරයත් එක්ක ලුණු එකතු කරගන්නවා. මේ වෙනකොට අපිට පැය 3මාරක් 4ක් තමයි ගත වෙලා තියෙන්නේ. මේක පටන් ගත වෙලාව ඉඳලා. ඉතින් බලන්නකෝ කොච්චර ඉක්මනද කියලා. නැත්නම් අපිට ආප් හදන්න ගොඩක් වෙලාවක් ගත වෙනවනේ. මිශ්‍රණය ටිකක් උකු වගේ කලින් ඉතුරු කරගත්ත පොල් කිරි වලින් ටිකක් මේකට දාගෙන දියාරු මිශ්‍රණයක් තමයි අපි හදා ගන්න ඕනේ. එතෙන්ද ලුණු බලන්න Tamanට අවශ්‍ය ප්‍රමාණයට. දැන් තියෙන්නේ ආප්ප ටික හදාගන්න. තාච්චි දෙක ලිපේ තියලා මම මේකට තෙල් පොඩ්ඩක් එකතු කරනවා. ඊළඟට තාච්චියේ වටේටම යන විදිහට මේ තෙල් ටික මම ටිෂු එකකින් වටේට ගා ගන්නවා හොඳට. තාච්චිය හොඳට රත් වුණාම තමයි අපි මේකට ආප්ප මිශ්‍රණය වක් කරගන්න ඕනේ. දැන් හරි. මේ විදිහට මිශ්‍රණය හැන්දක් විතර දාගෙන මේක මේ විදිහට කරකවනවා හොඳට. අපි හදා ගන්නවා. තව ටිකක් මැදට පිටි ටිකක් දානවා මදි වගේ හැංගිච්ච නිසා. දැන් මේක පියනෙන් වහලා අඩු ගින්දරේ විනාඩි කිහිපයක් අපි මේක තියාගන්න ඕනේ. වරින් වර ඇරලා බලන්න පුළුවන් අපිට අපි සූදානම්ද කියලා. දැන් හරි. දැන් මේක අපි ලිපෙන් ඉවත් කරගන්න තමයි හදන්නේ. අපි මේ විදිහට අප කීපයක්
හදාගමු දැන්. වරින් වර මේ විදිහට තෙල් ආලේප කරගන්න ඕනේ. එතකොට අපිට ආප් ඉක්මනින් ගලව ගන්න පුළුවන්. මේ හදන්න යන්නේ බිත්තර අප්පයක්. මෙතෙන්දි පිටි ටිකක් අඩුවෙන් තමයි මම දාන්නේ. මැද්දට පිටි දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ විදිහට හදලා ඊළඟට බිත්තරේ මේ විදිහට කඩලා දාගන්නවා තාච්චියට. ඊළඟට ලුණු ගම්බරිස් ටිකක් මේ විදිහට එකතු කරලා මේක වහලා තියෙනවා. ලුණු ගම්බරිස් ටික ඔය විදිහට ටිකක් මිශ්‍ර කරලා අපිට දැන් ආප්පේ සූදානම් වෙලා තියෙන්නේ. මේක ලිපින් අයින් කරගන්න පුළුවන්. මේ බලන්න. මේ තමයි බිත්තර ආප්පේ. මේ විදිහට තවත් එකක් අපි හදාගමු. ඉතින් මේ තියෙන්නේ පැය 4ක් වගේ කෙටි කාලයකදී අපි හදාගත්ත කරපිංචා අප්ප. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.